ලැබවා වූ සුභ අලුත් අවුරුද්ද වල හැමෝටම සුභ අලුත් අවුරුද්දක් වේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අවුරුදු කෑම වේල අරගෙන දැන් මං දැස්ති වෙන්නේ මගේ වැඩ ආරම්භ කරන්න. ඉතින් මං වැඩ ආරම්භ කරන්නේ මගේ සෙටප් එකෙන්. ඒ වගේම තමයි දැනටමත් මං වැඩ ටිකක් කරා. ඉතින් ගනුදෙනු කිරීම වේලාව. ඉතින් වැඩ ආරම්භ කරාට පස්සේ ඔන්න මම මුලින්ම අම්මා තාත්තත් එක්ක ගනුදෙනු කරා. දැන් ගනුදෙනු කරන්න හදන්නේ මගේ ඩොලර්ස් එක. ඉතින් පේනිය එකෙන් විද්‍රෝ එකක් දාන්න තමයි හදන්නේ. අපි ඉක්මනටේ විද්‍රෝ එක දාලා අද වීඩියෝ එක අවසන් කරමු. රයිට්. ඉතින් ඔන්න මම පේනිය විද්‍රෝ එකක් දැම්මා. හෙට වෙනකොට ගොඩක් දුරට හෙට හෝ එහෙම නැත්නම් සඳ වෙනකොට අනිවාර්යෙන් පේමන්ට් එක මට බැංක් එකට එනවා. ඉතින් මේක මම මේ චාරිත්‍රානුකූලව රිප්‍රසන්ට් වෙන්න මම මේ ගොඩක් වැඩ කරන්න මේවත් එක්ක නිසා ඉතින් මම ඒකත් එක්ක ගනුදෙනු කරා. ඉතින් පොඩි ගානක් තමයි මම ඩ්‍රෝ එක දැම්මේ. ඉස්සරහට ලොග් ගණන් වලට යන්න පුළුවන් වෙයි. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න කට්ටිය දන්නවා මම මොනවද කරන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවනම් අලුතෙන් ඔයත් ජොයින් වෙලා ඉන්න. ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් අපි හැමෝමත් එක්ක එකතු වෙලා යන්න ඕන ගමනක්. ඒ වගේම තමයි ඔයාලගේ හිතේ තියෙන බලාපොරොත්තු, ටාගට්, ඒ දේවල් ඉෂ්ට සිද්ධ කරගන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආයිමත් ඔයාලට කියන්නේ ඔයාල හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔයාලගේ හැම දෙයක්ම සාර්ථක වේවා මේ නව වසරේ. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.